ලොව මිල අධිකම සිහිනය. ඔබ හිතන්නේ ලෝකයේ මිල අධිකම වාහනය රෝල්ස් රොයිස් එකක් කියලාද? එහෙමත් නැත්නම් ලැම්බෝගිනි හරි ෆෙරාරි හරි එකක් කියලාද? ඔබ තවමත් ඉන්නේ වැරදි මතයක. අද මම ඔබට කියන්න යන්නේ සාමාන්‍ය සුපිරි මෝටර් රථ දහස් ගණනක් එකවර මිලදී ගන්න පුළුවන් තරම් අති විශාල මුදලකට අලෙවි වූ ලෝක වාර්තාවක් තැබූ අద్භූත වාහනයක් ගැන. මේ වාහනය සාමාන්‍ය මෝටර් රථ ප්‍රදර්ශනාගාරයකින් ඔබට කිසිසේත්ම මිලදී ගන්න ලැබෙන්නේ නෑ. මෙය නිර්මාණය කර තිබෙන්නේ ලෝකයේ තිබෙන සුවිශේෂීම අමුද්‍රව්‍ය සහ ඉංජිනේරු ශිල්පය භාවිතා කරලා. මෙහි ඇතුළත සහ පිටත නිමාව දැක්කම ඔබට හිතාගන්න බැරි වේවි මේක වාහනයක්ද නැත්නම් කෞතුක වස්තුවක්ද කියලා. සමහරු කියනවා මේ වාහනය පාරේ ධාවනය කරනවාට වඩා ආරක්ෂිත පෙට්ටියක දාලා තියෙන එක වටිනවා කියලා. මොකද මෙහි මිලත් එක්ක බැලුවම එක සුළු සීරීමක් පවා ලක්ෂ ගණනක පාඩුවක්. ඔබ දන්නවාද මේ වාහනය මිලදී ගත් මුදලින් ලංකාවේ වගේ රටක ලොකු නගරයක්ම වුණත් මිලදී ගන්න පුළුවන්. දැන් මම කියන්නම් මේ කියන අදහාගත නොහැකි මිල කීයද කියලා. මෙහි මිල ඇමරිකානු ඩොලර් මිලියන 142ක්. ඒ කියන්නේ ශ්‍රී ලංකා රුපියල් වලින් නම් කෝටි 4200කටත් වඩා වැඩි. මේ සුවිශේෂී වාහනය තමයි 1955 Mercedes Benz 300 SLR Uhlenhaut Coupe. 2022 වසරේ ජර්මනියේ පැවති රහසිගත වෙන්දේසියකදී තමයි මෙය මේ වාර්තාගත මිලට අලෙවි වුණේ. ලෝකයේම තියෙන්නේ මෙවැනි වාහන දෙකක් පමණයි. ඔයත් වාහනයක් ගන්න හීන මවන කෙනෙක් නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න.